කොහොමද හැමෝටම අද අපි Mustang එකේ තවත් එපිසෝඩ් එකක් එක්ක ඇවිල්ලා තියෙන්නේ. අද වීඩියෝ එකේ මේ Mustang එක මම අනිවාර්යයෙන්ම පේන්ට් කරගන්නවා. අපිට ඔයාලා කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් බලන්න. ඒකේ අපිට මේක අපි පේන්ට් කරන්න try කරා. ඒ වුණාට අපේ පේන්ට් එකේ ප්‍රශ්න වගේක් ඇවිල්ලා අපිට ආයෙ මේක පේන්ට් කරන්න උනා. බොඩි වර්ක් වල ප්‍රශ්න ඇවිල්ලා ඒ වගේ පොඩි කේස් ටිකක් නිසා අපිට මේක ආයෙ පේන්ට් කරගන්න උනා. ආයෙ ප්‍රයිම් කරගන්න උනා. එනිසා අපි මේකේ ක්වාඩර් පැනල්ස් ටික බොනට් එක ඊට පස්සේ මෙතෙන්ට එනවා නම් මේකේ පාර්ට්ස් ටික ඔක්කොම අපි ආයෙ ප්‍රයිම් කරගෙන තිබ්බ පොඩි ඉම්පර්ෆෙක්ෂන්ස් ඔක්කොම හදාගෙන මේක ආයෙ අපි පේන්ට් කරගන්නයි ලෑස්ති වෙලා තියෙන්නේ. මේ වගේ ප්‍රොසෙස් එකක් වෙද්දී මේ වගේ දේවල් වෙනවා. ඒවා සාමාන්‍යයි. මොකද අපේ ලේයර්ස් උඩ ලේයර්ස් පේන්ට් කරලා තියෙන්නේ. මේ කායක කලින් ඇක්සිඩන්ට් එකක් වෙලා තියෙන කායයක්. ඒ නිසා ඒවා සෑහෙන සාමාන්‍ය ඒ වගේ දේවල් වෙන එක. pretty much අපි ස්ක්‍රැච් එකේ ඉඳන් ආයෙ උඩට පටන් අරගෙන තියෙන්නේ. මොකද නැත්තම් මේක සක්සස්ෆුල් වෙන්නේ නැති නිසා. ඒ නිසා අපි මේක සම්පූර්ණයෙන්ම සෑන් කරගෙන ආයෙ ප්‍රයිම් කරගෙන ආයෙ බ්ලොක් කරගෙන ආයෙ අපි මේක පේන්ට් එකට ලෑස්ති කරගෙනයි තියෙන්නේ. මගේ යාළුවා මෙතන පාර්ට්ස් ටික පේන්ට් එකට ලෑස්ති කරගන්නවා. අපි හලා වැක්ස් ඇන්ඩ් ග්‍රීස් රිමූව් කරලා පේන්ට් එකට ලෑස්ති වෙනවා. අපි දැන් මේ Mustang එකේ පාර්ට්ස් ඔක්කොම පේන්ට් කරගන්න සම්පූර්ණයෙන්ම ප්‍රෙප් කරලා ඉවරයි. ට්‍රන්ක් ලිඩ් එක, ෆෙන්ඩර්ස් එක, එක දොරක් සහ යුනි බොඩි එක අපි පේන්ට් කරගන්න යන්නේ. අපි මේ දොර දැම්මම පේන්ට් කරගන්නේ නැහැ. මේ දොරේ අපි බොඩි වර්ක් වල ගොඩක් තව හැදෙන්න ඕනේ තැන් දැක්කා. මේ හරිය අපේ සෑන් කරද්දී අන්ඩර් සෑන් වෙච්ච තැන් වගේක් තියෙනවා. එන්සා ඒ ටික අපි ආයෙ ප්‍රයිම් කරලා සෑන් කරන්න කියලා තීරණය කරා. ඒ වුණාට අපි මේ ටික දැන්ට පේන්ට් කරගන්නවා. අපිට ඊළඟට පේන්ට් කරගන්න බැච් එකේ බම්පර්ස් එක අපිට මේ දොර පේන්ට් කරගන්න පුළුවන්. අපිට මේ ටික පේන්ට් කරගත්තාම අපිට මේ පාර්ට්ස් එක දාලා යුනි බොඩි එක අපිට තව චුට්ටක් දුරට පේන්ට් එකට ෆයිනල් ස්ටෙප් එකට ලෑස්ති කරගන්න පුළුවන්. ඒ නිසා අපි මේක සම්පූර්ණයෙන්ම මේ ටික පේන්ට් කරගන්න තමයි මම ලෑස්ති වෙලා ඉන්නේ. එක දෙයක් මම කරන්න යන දෙයක් තමයි මේකේ පාර්ට්ස් ටික ලොකුවට තික් කෝට්ස් ගහ ගන්න නැතුව වෙලා අරගෙන පොඩි කෝට්ස් ගොඩක් ගහන්නයි යන්නේ. මොකද මට නිකන් තික් කෝට් එකක් ගහුවම අපේ මේ තියෙන ක්ලයිමේට් එකයි ටෙම්පරේචර් එකයි එක්ක පේන්ට් එක ඉරිතල්නා වගේ. ඒකේ සිංහලෙන් මම කියන්නේ නැහැ. අපි ඉංග්‍රීසියෙන් කියන පේන්ට් ක්‍රේසි කියලා. ඒ නිසා අපි මේකේ පේන්ට් එක ගහන්න පටන් ගමු. පළවෙනි කෝට් එකේ මම දැන් මේකේ බොඩි පාර්ට්ස් ටික ඔක්කොම බේස් කෝට් කරගෙනයි තියෙන්නේ. බේස් කෝට් එකෙන් මම කෝට්ස් 4ක් විතර ගහගත්තා. මට ඊවන් කවරේජ් එකක් ගන්න ඕන නිසා. මොකද අපි බ්ලැක් කාර් එකේ බේස් කෝට් එක කලර් එක ගහලා ඊට පස්සේ ආයේ අපි ප්‍රයිම් කරගෙන ඒ වගේ පොඩි පේන්ට් හිකප්ස් ටිකක් තිබ්බ නිසා අපි මේකේ තව කෝට්ස් 2-3ක් ආයේ වැඩිපුර ගහගත්තා. ඒ ගහගත්තත් අපේ චූටි පේන්ට් වල ඩිෆෙක්ට් එකක් තියෙනවා. ඔයාලට සමහරක් විට පේනවා ඇති. මෙන්න මෙතන ඊට පස්සේ මෙන්න මෙතන වගේ තැන්වල පොඩි පේන්ට් එකේ බබ්ලින් එකක් තියෙනවා. ඊට පස්සේ තව අපිට හම්බෙච්ච ලොකු මේජර් ඉෂුව එකක් තමයි මේකේ බොනට් එක මගේ යාළුවා 320 ග්‍රිඩ් වලින් සෑන් කරාට පස්සේ මං හිටියා එයා 600 ග්‍රිඩ් වලින් සෑන් කරා කියලා. ඒ වුණාට එයා සෑන් කළත් නෑ. එයා හිතලා තියෙන මම සෑන් කරා කියලා, මම හිතලා තියෙන එයා සෑන් කරා කියලා. ඒ නිසා අපි දෙන්නගේ අතර පොඩි මිස්කමියුනිකේෂන් එක නිසා මම
බොනට් එක බේස් කෝට් කරා 320 grit sand scratches වලින්. ඒක හදාගන්න එක ලේසිම ලේසි. අපිට පස්සේ හදාගන්න පුළුවන්. මම දැන් ඊළඟට කරන්න යන්නේ මේක සම්පූර්ණයෙන්ම ක්ලියර් කරගෙන ඊට පස්සේ ඒක උඩින් ක්ලියර් කරගෙන ඊට පස්සේ ක්ලියර් එක ඩ්‍රයිව් වුණාට පස්සේ ඒක ආයි 600 වලින් සෑන්ඩ් කරලා ඒක උඩින් ටක් ගාලා බේස් කෝට් එකකුයි ක්ලියර් කෝට් එකකුයි ගහගන්න එක. ඒක ලේසිම ලේසි සිම්පල් ස්ටෙප් එකක්. අපි මේ කායකට දැනට කරලා තියෙන දැනට දාලා තියෙන අවර්ස් උයි වර්ක් එකයි වර්ක් එකට අනුව ඒ ටික කරගන්න එක අපිට සිම්පල් දෙයක්. දැනට අපි වැඩිය කතා කර ඉන්නේ නැතුව මේ කායගේ ඉතුරු ටික ඔක්කොම සම්පූර්ණයෙන්ම බේස් කෝට් කරගෙන එතනින් හැටයන් අපි මේක බේස් මේක ක්ලියර් කෝට් කරගෙන එතනින් හැටයන් අපි මේ ක්ලියර් කෝට් කරන කොහොමද කියලා බලමු. කායකට ක්ලියර් කෝට්ස් දෙකක් ගහගෙනයි තියෙන්නේ. ඔයාලට පේනවා ඇති ලස්සනට ෂයින් එක ඇවිල්ලා තියෙනවා පාර්ට්ස් එකේ. ඊළඟට මම මේක කරන්න යන්නේ සම්පූර්ණයෙන්ම අන්මාස්ක් කරගන්න. ඊට පස්සේ මේකේ පාර්ට්ස් අපි දැනට ලෑස්ති කරගෙන තියෙන පාර්ට්ස් ටික ඔක්කොම ආයෙ ඉන්ස්ටෝල් කරගෙන ආයෙ මේ කායක අපි සෑන්ඩ් කරන්න ඕනේ. ඒ නිසා වැඩි කතා කර ඉන්න නැතුව අපි මේක සම්පූර්ණයෙන්ම අන්මාස්ක් කරගෙන ඉමු. ඊට පස්සේ අපි පාර්ට්ස් ඉන්ස්ටෝල් කරන්න කොහොමද කියලා බලමු. සම්පූර්ණයෙන්ම අන්මාස්ක් කරගෙන පේන්ට් එක වේලනකම් අපි දවසක් තියාගත්තා. අපි ඊළඟට මේක කරන්න යන්නේ මේකේ ජම්ප් ස්ටාර්ට් කරගෙන මේක අපි මෙතනින් මූව් කරගන්නවා. මොකද අපිට තව වාහනයක් තියෙනවා මෙතනට දාන්න. ඊට පස්සේ අපිට මේක ඇසෙම්බල් කරගන්නයි තියෙන්නේ. මගේ යාළුවා අද රෑ ඉන්න නිසා මම එයාත් එක්ක මේකේ දොර දාගෙන තනියම කරගන්න බැරි පාර්ට්ස් ටික කරගන්නවා. ඊට පස්සේ තනියම කරගන්න පුළුවන් ඒවා ටික මම තනියම කරනවා. දැනට අපි මේක ජම්ප් ස්ටාර්ට් කරගෙන ඉතුරු පාර්ට්ස් ටික ඉන්ස්ටෝල් කරන්න පටන් ගමු. වැඩි කතා කර ඉන්න නැතුව ඒක කරගමු. අපි දැන් මේ කායක මාස 3ක් විතර එක දිගට නවත්තලා ස්ටාර්ට් කරගන්නයි හදන්නේ. කාලයකට පස්සේ මේකේ කෝල්ඩ් ස්ටාර්ට් එක සද්ද අහන්නත් තමයි අපි මේකේ කෝල්ඩ් ස්ටාර්ට් එක කොහොමද කියලා අහමු.
අපි දැන් මේකේ දොරයි ෆෙන්ඩර් එකයි දාගෙන කායක ස්ටාර්ට් කරගෙනයි තියෙන්නේ. කායක ස්ටාර්ට් කරගත්ත කියන්නේ අද එළියේ තියෙන ක්ලයිමේට් එකත් එක්ක අනිවාර්යයෙන්ම කෙරිය යුතු දෙයක් තියෙනවා. මොකද ඔයාලට පේනවා ඇති කතා කරද්දි දුම් දානවා. ඒ කියන්නේ කායක දුවනවා. ඒ කියන්නේ අපි අනිවාර්යයෙන්ම ඩෝනට් එකක් බර්න් අවුට් එකක් ගන්න ඕනේ දවසක්. අපි බර්න් අවුට් එකක් ගහලා අද මේ වීඩියෝ එක නවත්තමු. අපි ඉස්සෙල්ලම බර්න් අවුට් එකක් ගහගෙන ඉමු. අපි එනම් අදර මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. අද වීඩියෝ එකේ අපි මේ කායකේ පේන්ට් එක 60ක් විතර කරගත්තා. අපේ තා පාර්ට්ස් එක පේන්ට් කරන්න තියෙනවා. ඊට පස්සේ අපි මේකේ මේ පැත්ත රෆ් ෆිට් එකක් කරගත්තා. අපි තා මේකේ පාර්ට්ස් ටික අලයින් කරගන්න තියෙනවා. අපි ඊළඟ වීඩියෝ එකේ මේකේ ඉතුරු පාර්ට්ස් ටික පේන්ට් කරගෙන මේක ඉතින් එහාට මේකේ ප්‍රොසෙස් එක බලමු. අපි එහෙනම් අදර මේ වීඩියෝ එක නවත්තනවා මෙතනින්. මතක ඇතුව channel එක like කරන්න, share කරන්න, වීඩියෝ එක subscribe කරන්න, පල්ලෙහා තියෙන notification bell එක click කරන්න. එතකොට ඔයාලට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මතක ඇතුව rebuild with අනුද subscribe කරන්න. මේ Mustang එක ඉවරුනහම අපි මෙතන තව Mustangs දෙකක් හදාගෙන යනවා. ඒ දෙකේ වීඩියෝ එක එනවා. අනිවාර්යෙන්ම channel එක like කරලා subscribe කරලා ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.